ජීවිතයත් හිරුමෙන් ලෝකයට ආලෝකයක් කරගන්නට හැකියාව ලැබේවා. අද මැයි මාසේ 10 වෙනිදා සිකුරාදා දවස හිරු උදා වුණේ උදේ 5:55ට. අන්න ඒ නිසා උදේ 10:34 ඉඳලා දහවල් 12:07 වෙනකන් රාහු කාලය ක්‍රියාත්මක වෙනවා. ඒකමද දවල් 2:21ට නැකත් මාරුවකුත් සිද්ධ වෙනවා. ගුරු ග්‍රහයාගේ බ්‍රහස්පතිගේ නැකත පුනාවස අද දහවල් 2:21ට අවසාන වෙලා සෙනසුරු හිමි පුෂ නැකත ආරම්භ වෙනවා. අද හරිම වාසනාවන්ත දවසක්. ඔබ දන්නව නේද සංගීතය, සතුට, ජයග්‍රහණය, ආස්වාදනය මේ හැම දෙයක්ම කියවෙන්නේ සිකුරු ග්‍රහයාගෙන් කියලා. ඒ සිකුරු ඇතුළු වෙනවා ක්‍රියාකාරී බව ගැන කතා කරන මේෂ රාශියට, අඟහරුගේ ගෙදරට. සංගීතය ක්‍රියාකාරී වුණොත් නර්තනයක් වෙනවා. නර්තනය නැටුම. ජීවිතයත් එක්තරා විදිහක රංගනයක්, නර්තනයක්. ඉතින් අද මේ රංගනයේදී ඔබට රංගනය කරන්නට තියෙන චරිතය මොකක්ද කියන එක ලග්නෙන් ලග්නෙට කියාගෙන යන්න ලෑස්ති වෙමු. අද දවසේදී සිද්ධ වෙන සිකුරු මාරුව මේෂ ලග්නයේදීමයි සිද්ධ වෙන්නේ. ඉතින් සිකුරා මේෂ රාශියට එනවයි කියන්නේ, සිකුරු ලග්නෙට එනවයි කියන්නේ දවස් 28කට ආසන්න කාලයක්. සිකුරුගේ සැප සම්පත්තීන් ඔබේගේ ඉස්සරහට ඇවිල්ලා. ඔබ ඒ සැප සම්පත් කරත්තෙන් අවශ්‍ය කරන එළවලූ සම්පත් ගෙට ගන්නවා වගේ අවශ්‍ය කරන සම්පත් ගන්න ලෑස්ති වෙන්න. මොකද වාසනාව තමන් ළඟට එන බව ලග්නෙට සිකුරු ආපුහම කියවෙනවා. නමුත් මේෂ ලග්න හුඟ දෙනෙක් නියම භාජනය අරගෙන යන්නේ නෑ ඒ වාසනාවෙන් හරි දේ තෝරගෙන ඉන්න. වැරදි භාජනය ගෙනිච්චොත් ඔබට දාගත්ත දේ ගෙට ගේන්න වෙන්නේ නෑ භාජනය සිදුරු තියෙනවා නම්. අන්න ඒ නිසා මේෂ ලග්න ඔබට ඔබේ චරිතය පවා වෙනස් කරගන්න ඉඩ කඩ හසර හදලා දෙන විශේෂ ග්‍රහමාරුවක්. අලුත් චරිතයක්, ගුරු චරිතයක්, විශිෂ්ට චරිතයක් වෙන්න ඔන්න මේෂ ලග්නයට දවසක්. ලෑස්ති වෙන්න ඒ වාසනාව ප්‍රයෝජනෙට ගන්න. වෘෂභ ලග්න අයගේ සිකුරු මාරුව අද සිද්ධ වුන්නේ දොළොස්වැන්නේ. දොළොස්වැන්න කියන්නේ විදේශ කටයුතු, රටින් පිට දේවල්, විදේශ අධ්‍යාපනය, විදේශ ගමන් බිමන්, විදේශවල පුහුණුව, විදේශ රැකී රක්ෂා, විදේශ අය සමග පවත්වන සම්බන්ධතාවයන්, මේ සියලුම ජාත්‍යන්තර කටයුතු වලට, විදේශ කටයුතු වලට මේ සිකුරු මේෂ රාශියේ ඉන්න දවස් 28ක විතර බලවන්ත කාලය වෘෂභ ලග්න ඔබට ඔන්න අලුත්ම දොරටුවක් ඇරිලා තියෙනවා. විදේශ කටයුතු පහසුවෙන් කරගන්න. ඒ වගේම විදේශ කටයුතු පිළිබඳව පහසුවෙන් තොරතුරු එකතු කරගන්න. ඒ විදේශ කටයුතු සම්බන්ධව පහසුවෙන් ආරම්භයන් කරන්න. මෙන්න මේ නිසා වෘෂභ ලග්න ඔබ මෙන්න මේ විදේශ සමග සම්බන්ධ කටයුතු වලින් ලෑස්ති වෙන්න අද දවසේදී සාර්ථකත්වය අත්පත් කරගන්න පුංචි දෙයක් හරි ආරම්භ කරන්න ක්‍රියාත්මක කරගන්න. මිතුන ලග්නයට තියෙනවා සිද්ධ ස්ථානය කියලා විශේෂිත ස්ථානයක්. අරමුණු, බලාපොරොත්තු, ප්‍රාර්ථනා, ඉෂ්ටවීම, ඉෂ්ට කර ගැනීම, සාර්ථක කර ගැනීම, මේ වචනේ අර්ථයයි සිද්ධි. මේ සිද්ධි ස්ථානය තමයි අද සිකුරුගෙන් ඔපවත් වෙන්නේ, අලංකාර වෙන්නේ. අන්න ඒ නිසා මිතුන ලග්න අයට අද ඉඳලා දවස් 28ක් තමන්ගේ ජීවිතයට වැදගත්ම වෙන අරමුණක්, ආරම්මණයක් සිද්ධ කරගන්න, සිද්ධි කරගන්න, ඉෂ්ට කරගන්න හරිම හොඳයි
පුදුම විදිහට හැකියාව ලැබෙනවා. මෙන්න මේ හැකියාව කොහොමද අරමුණ ඉෂ්ට කරගන්න පාවිච්චි කරන්නේ? මෙන්න මේකයි ඔබ අද දවසේදී බොහොම තදින් කල්පනා කරන්න ඕනේ, හොයා බලන්න ඕනේ. ඕනම අරමුණක්, විවාහ වේවා, අධ්‍යාපන කටයුතු වේවා, නිරෝගී වීම වේවා, එහෙම නැත්නම් වෙනත් කෙනෙක්ට කරන්න තියෙන යුතුයකමක් සැලකීමක් ඉෂ්ට කිරීම වේවා, මේ ඕනම කාරණාවකට මිතුන ලග්න අයට මේ ලැබුණු අවස්ථාව මගහරින්න එපා. සිද්ධි ස්ථානයයි අද බලවත් වෙන්නේ. කටක ලග්නේ තියෙනවා ඥානස්ථාන කියලා විශේෂිත වූ ප්‍රදේශයක්. මේ ඥානස්ථානයෙන් සඳහන් වෙන්නේ, ප්‍රකාශනය වෙන්නේ, සංකේතවත් වෙන්නේ ඔබේ කල්පනා ශක්තිය, ප්‍රඥාවන්ත බව, අත්දැකීම්, අවස්ථානුකූලව යොදා ගැනීම. අන්න ඒ නිසා කටක ලග්න ඔබට අද මුණ ගැහෙන ග්‍රහමාරුව, සිකුරුමාරුව මෙන්න මේ ඥානස්ථානය තුලයි ක්‍රියාකාරී වෙන්නේ. කාලෙකට පස්සේ ඥානවන්තව භාග්‍යවන්ත වෙන්න පුළුවන්කම ලැබෙනවා. එහෙනම් කටක ලග්න ඔබ මේ යොදවන්න ඕනේ ඔබ යෙදී සිටින කර්මාන්තය තුලයි. ශිෂ්‍යයෙක් නම් අධ්‍යාපනය, වැඩිහිටියෙක් නම් ධනය උපයා ගැනීමේ ක්ෂේත්‍රය, කර්මාන්ත ක්ෂේත්‍රය. මෙන්න මේ ක්ෂේත්‍ර දෙකට ඉතාම විශිෂ්ටයි ඔබ කටක ලග්න හිමියෙක් නම් අද සිදුවන මේ සිකුරුමාරුව. ඒ නිසා ඔබේ ඥානයේ හැකියාව මේ දවස් කීපය තුළ, දවස් 28 ඇතුළත එක අරමුණක් ඉෂ්ට කරගන්න හරියට යොදන්නේ කොහොමද කියලා අද දවසේදී ටිකක් වැඩිපුර කල්පනා කරන්න හොඳම මඟ ඔබට මුණ ගැහිවි ඔබ කටක ලග්න හිමියෙක් නම්. සිංහ ලග්න ඔබේ කේන්දරේ තියෙනවා භාග්‍යවන්තකම ගැන කතා කරන තැනක්. ඒකට සංස්කෘත භාෂාවෙන් කියන්නේ භාග්‍යස්ථාන කියලා. මෙන්න මේ භාග්‍යස්ථානයේ තමයි අද සිකුරා වැඩ පටන් ගන්නේ, පැහැදිලිව බලය දෙනවා දවස් 28කට. අන්න ඒ නිසා සිංහ ලග්න ඔබට අද මේ මැයි මාසේ 10 වෙනිදා සිද්ධ වෙන සුවිශේෂී සිකුරුමාරුව භාග්‍ය සඳහා සිද්ධ වෙන ග්‍රහමාරුවක්. මොන භාග්‍යද? ආර්ථික භාග්‍ය, දේශපාලනික භාග්‍ය, සංවිධාන ගොඩනැගීමේ භාග්‍ය. මේ විදිහට ජීවිතේ එකී නොකීමකී සියලු දේ භාග්‍යවන්තකම් හැටියට අත්දැක ගන්න පුළුවන්කම ලැබෙන ග්‍රහමාරුවක්. ග්‍රහණය කරගන්න පුළුවන්ද අත්දැක බැඳගෙන හිටියොත්? නැහැ. එහෙනම් ඔබේ හැකියා කුසලතා වෙන් කරගන්න, ඔබේ ප්‍රාර්ථනා බලාපොරොත්තු තව පැත්තකට වෙන් කරගන්න, ඊළඟට ලෑස්ති වෙන්න. මේන් කුමන අරමුණක්ද මේ වෙලාවේ ඔබ හමුවට එන්නේ? සාර්ථක කරගන්න, ඊට යන්න. සිංහ ඔබටයි මේ මාසය. කන්‍යා ලග්න ඔබේ කේන්ද්‍ර සටහනේ තියෙනවා මංගලස්ථාන කියලා තැනක්. කං විදීමේ මංගල්‍යය, බත් කැවීමේ මංගල්‍යය, අකුරු කීමේ මංගල්‍යය, මේ හැම කටයුත්තක්ම මංගල්‍යයක් හැටුවට කරාපු ජාතියක් තමයි හෙළයෝ කියන්නේ. ඉතින් ඒ නිසා මේ කන්‍යා ලග්න ඔබට මංගල්‍යමය ග්‍රහමාරුවක් සිද්ධ වෙන දවසක්. සැප, සතුට, ජනප්‍රිය වීම, රූමත් වීම, අන්‍යයන් අතර ආකර්ෂණයට පත්වීම, මේ සියලු කාරණාවල අධිපති සිකුරු ඔන්න කන්‍යා ලග්න ඔබේ මංගල්‍ය ස්ථානයට අද ඇතුළු වුණා. ඉදිරි දවස් 28 උදේ දවල් රෑ නොතකා තමන්ගේ විශිෂ්ටතම අරමුණ දිනා ගන්න, මංගල්‍යයක ඉන්නවා වගේ ඉන්න, උත්සවකාරී වෙනවා කියලා වචනයක් තියෙන්නේ. මංගල්‍යයක සතුටින් ඉන්නවා වගේ මුළු දවසම සතුටින් තමන්ගේ අරමුණ දිනා ගැනීමෙහි යෙදී සිටින්න ඔබේ කන්‍යා ලග්න ශරීරය රූමත් වේවි, නිරෝගිමත් වේවි. ලෑස්ති වෙන්න, මේ මාසයේම දවස් 28ම කන්‍යා ලග්න ඔබට මංගල්‍යයක්ම තමයි සිද්ධ වෙන්නේ.
තුලා ලග්නෙ තියෙනවා මද ස්ථාන කියලා තැනක්. මද මද මදය මත්වීම අරමුණකින් මත්වීම ප්‍රේමයෙන් මත්වීම රාගයෙන් මත්වීම මද්‍රව්‍ය වලින් මත්වීම නම්බුනාම වලින් අපි මත්වෙන්නේ තනතුරු වලින් මත්වෙන්නේ. ඉතින් තුලා ලග්නයට මේ දවස් 28ම මේ සතුට ප්‍රීතිය සාර්ථකත්වය රසවින්දනය ගැන කියන සිකුරු වෙන්නේ මෙන්න මේ මත්වීමට සම්බන්ධ භාවයට. ඒ නිසා අවස්ථා බොහොමයක් මුණ ගැහිවි ජීවිතේට රසවිඳින්න ජීවිතේට දිනා ගන්න ජීවිතේට අත්පත් කර ගන්න ධනය බලය ස්ත්‍රීන් වෘත්තීන් අවස්ථාවන් නම්බුනාම තානාන්තර ප්‍රවේසම් සහිතව තුලා ලග්න ඔබ ඒවායින් ඔබට උචිත දේ තෝරා බේරා ගන්නට සැලකිලිමත් වෙන්න. කොහම වුණත් තුලා ලග්න ඔබට හුඟක් දේවල් ලැබෙන දවස් 28ක පසුබිමයි ඔබේ ලග්නාධිපති සිකුරු මේෂ රාශියට මාරු වෙලා මේ උදාකර දෙන්න හදන්නේ. ඉතින් ඒ නිසා ප්‍රවේශමෙන් නමුත් සස්ත්‍රීකත්වය තෝරා බේරා ගන්න කියලයි තුලා ලග්න ඔබට මම අද මැයි 10 වෙනිදා මතක් කරන්නේ. වෘශ්චික ලග්නේ තියෙනවා දානස්ථාන කියලා තැනක්. දාන කිව්ව ගමන් අපිට මතක් වෙන්නේ කාට හරි දෙන්න තියෙන දෙයක් කියලානේ. නැහැ. ජ්‍යොතිෂයේදී දාන වෘශ්චික රාශියේදී අර්ථ ගැන්වෙනවා දන් ලැබීම දානයක් ලෙස ප්‍රදානයක් විදිහට යමක් දිනා ගැනීමත් පත් කර ගැනීම ප්‍රදානයන් හැටියට. මෙන්න මේ නිසා වෘශ්චික ලග්න ඔබට මේ සිකුරු ග්‍රහය අද මේෂ රාශියට මාරු වෙන්නේ. ඒ කියන්නේ ඔබේම සහ ලග්නයක් මේෂ රාශිය වෘශ්චික ඔබේම. අන්න ඒ නිසා ඔබට දාන මාන විදිහට වරදාන ප්‍රතිපදාන මේ වගේ අපි එක එක වචන වලින් කියන්නේ දානය ප්‍රධානය දෙවියන් ප්‍රධානය කරනවා කියන්නේ. එහෙමනම් මේ ලැබෙන දේවල් ගැන හොඳ ඉවකින් හොඳ ඇහැකින් අවධානයකින් ඉන්න ඔන්න දවස් 28 අවධානය හදාගත්තොත් වෘශ්චික ඔබ ජයෙන් ජය ලබනවා සහතිකයි. ධනු ලග්න කේන්දරවල තියෙනවා ගෞරවස්ථාන කියලා තැනක්. පහසුවෙන් ගරු බුහුමන් ලබන්න උපන් බලයක් තිබෙනවා ධනු ලග්න අයට. අද මේ මැයි 10 වෙනිදා සිද්ධ වෙච්ච සිකුරු මාරුව මෙන්න මේ ධනු ලග්න අයගේ ගෞරවස්ථානයටයි සම්බන්ධ. එතනදී කියවෙන්නේ ඔබට පහසුවෙන් ගරු බුහුමන් නම්බු නාම ගෞරව නාම දිනා ගන්න පුළුවන් කියන එක. වෘත්තියේ උසස් වීම, විභාගයෙන් විශිෂ්ට සමත් වීම, ඒ වගේම සමාජයෙන් වෙනත් නම්බු නාම ලැබීම, ඒ වගේම ජන සමාජයේ තරඟ වලින් විජයග්‍රහණය කිරීම. ධනු ලග්න ඔබට දවස් 28ක් මේ බලය භාවිතාවට ගන්න පුළුවන්. මොකක්ද සිකුරු අද මේෂ රාශියට ආපු බලය? කොයි විදිහටද ඕනම දෙයක් ගෞරවණීය ලෙස දිනා ගැනීමේ ක්‍රමය හොයන්න පහසුවෙන් ඔබ අතට එය ළඟා කරගන්න පුළුවන්. ඒ නිසා පටු ඉක්මන් අදහස් වලින් දේවල් දිනා ගන්නවා වෙනුවට මේ අලුත් වෙනස ධනු ලග්න ඔබ අත්හදා බලන්න. මකර ලග්න අයට ඥාති මිත්‍රාදීන් ටිකක් වැඩි. ඉන්නේ සුළු අතලොස්සක් වුණත් මකර ලග්න අය ඒ අයට හිතේෂිවන්ත වීම වැඩි. බන්දු කියන්නේ ඥාතීන්ටනේ. බන්දු ස්ථානය කියලා තියෙනවා තැනක් කේන්දරේ. මකර ලග්න අයගේ අන්න ඒ බන්දු ස්ථානයට තමයි අද සිකුරා ඇතුළු වුණේ. දවස් 28ක් බන්දුන් ඥාතීන්ගෙන් පල ලබන්න සහ ඥාතීන් සමග එකතු වී කරන වැඩවලින් ඔවුන්ටත් ඔබටත් ප්‍රතිඵල නෙලා ගන්නට පුළුවන්. හැම ඥාතියම එක වගේ නැති නිසා ඔබ කාලයක් තිස්සේ අදිෂ්ඨාන කරපු අදහස් කරපු ප්‍රාර්ථනා කරපු අරමුණකට සුදුසුකම් තියෙන ඥාතීන් එක්ක එකතු වෙලා
පුංචිම වැඩක් පුංචිම පියවරකින් ආරම්භ කළොත් මේ දවස් 28 ඇතුළත ඊට ගැළපෙන අය ඒ වැඩේ යන්න හොඳ හොඳම විලාසය මේ වගේ හුඟක් දේවල් ඔබට තේරුම් යාවි වැටහෙවි විශේෂයෙන් බන්දුන් සමග එකතු වී අලුත් ජීවිතයක් ආරම්භන්න ඔන්න විශිෂ්ට දවසක් ඇවිල්ලා කුම්භ ලග්නයේට ලේඛන ස්ථාන කියලා ස්ථානයක් තියෙනවා ඒ කියන්නේ කුම්භ ලග්න අය ගයන්න වයන්න ලියන්න රඟන්න මේ වගේ කුමන හෝ කුසලතාවයකට යම් දක්ෂකමක් සහිතවයි උපදින්නේ එයින් අද මැයි 10 වෙනිදා සිකුරු ආවේ මේෂ රාශියට නිසා කුම්භ ලග්න ඔබේ ලේඛන ස්ථානය උද්දීපනය වෙනවා මෙන්න මේ නිසා විභාගයට පිළිතුරු ලේඛනයේ ඉඳලා පිළිතුරු ලිවීමේ ඉඳලා නවකතාවක් කෙටි කතාවක් ලිවීම ඉඳලා ගීතයක් ලිවීම ඉඳලා තමන්ගේ නඩුහබය සමතේකටපත් කර ගැනීමට ලියන ලියුමේ ඉඳලා මාරු වීම ඉල්ලා කරන ලියමනට පවා ඔන්න දවස් 28ක් හොඳ වකවානුවක් ඇවිල්ලා තියෙනවා ඒ නිසා කුම්භ ලග්න ඔබ ඔබේ කාල වකවානු ටික බලාගෙන මේ දවස් 28 ඇතුළතදී ලේඛනයක් හරහා විජයග්‍රහණයක් ලබා ගන්නට සූදානම් වෙනවා නම් අද මැයි 10 වෙනිදා හරියට ප්‍රයෝජනෙට ගත්ත වේවි කුම්භ ලග්න ඔබ මීන ලග්නය මීන ලග්නයේට තියෙනවා කුටුම්බ ස්ථානය කියලා තැනක් කුටුම්බ ස්ථානය කියන්නේ දෙවැන්න කුටුම්බකේ කියන්නේ ඔබ ඔබේ බිරිඳ සැමියා දරුවන් මව්පියන් ඔබේ නිවස ඔබේ ගෙය ඔබේ වාහනය ඔබේ ඇඳුම් පැළඳුම් ඔබේ තානාන්තරය මේවා තමයි ඔබේ කුටුම්බයට අයිති දේවල් මීන ලග්න ඔබේ ඒ කුටුම්බ ස්ථානයටයි අද සිකුරු ග්‍රහය ඇතුළුනේ ඒ කියන්නේ මැයි 10 ඉඳලා දවස් 28ක් ඔන්න ඔබ මම මේ කියාපු මුළු වැඩ ලැයිස්තුවටම දේපල ලැයිස්තුවටම පුද්ගල ලැයිස්තුවටම මහා භාග්‍යවන්ත කාර්යයන් කිහිපයක්ම අධදක ගන්න ඉෂ්ට කර ගන්න පුළුවන්කම තියෙනවා හරියට සැලසුම් කරලා පුංචි පුංචි පියවර වලින් ක්‍රියාත්මක කර ගන්න ලෑස්ති වුණොත් අන්න එතකොට හැමදාම මතක් වේවි මැයි 10 වෙනිදා කොච්චර වාසනාවන්ත දවසක්ද කියලා එහෙනම් මීන ලග්න ඔබ ලෑස්ති වෙන්න ඔබ සමග ඉන්න අයගේ සහායෙන් සහ ඔබ සමග ඉන්න අයට අලුත් ජීවිතයක් අලුත් වත්කමක් අලුත් යමක් ලබා දෙන වැඩපිළිවෙලක් අදම හිතන්න අදම පුංචියට පටන් ගන්න මීන ලග්න ඔබ වෙනුවෙනුයි අද විශේෂිත දවස. හිරුමින් ඔබටත් බැබලෙන්නට හැකියාව ලැබේවා.